Fiverr එකේ buyer කෙනෙක්ට මුලින්ම පෙන්වන page එක තමයි මේ තියෙන්නේ. මේකට අපි කියනවා home page එක කියලා. ඊට අමතරව අපිට මේකට කියන්න පුළුවන් මේක featured page එකක් කියලා. මොකද Fiverr එකේ buyer කෙනෙක් මුලින්ම Fiverr එකට log වුණාට පස්සේ යාට පෙන්වන page එක තමයි මේක. අපි page එක මේ විදිහට බලමු. මෙතන Fiverr එකේ logo එක තියෙනවා. මෙතන Fiverr එකේ search engine එක තියෙනවා. මේක අපිට ඉස්සරහට ගොඩක් වැදගත් වෙනවා. ඊට අමතරව මෙතන Fiverr එකේ categories ටික තියෙනවා. මෙතන දකුණු අත පැත්තේ අපේ dashboard එක තියෙනවා. මෙතනින් අපිට පුළුවන් අපිට messages බලන්න, list ටික බලන්න, orders ටික බලන්න, අපේ profile එකට යන්න මෙතනින් පුළුවන්. ඊට අමතරව මෙතන මේ post request කියලා තියෙන option එක මේක තියෙන buyers-ලට එයාලගේ තියෙන අවශ්‍යතාවයක් යම්කිසි මොහොතකදී Fiverr එකේ seller කෙනෙක්ගෙන් direct buy කරන්න නැතුව එයාලට පුළුවන් එයාලට ඕන අවශ්‍ය දේ requirement එකක් විදිහට Fiverr එකට submit කරලා එතනින් offers අරගෙන ඉවරලා Fiverr එකෙන් gig එකක් buy කරන්න. ඒ option එකට තමයි මේක මෙතන තියෙන්නේ. right. අපි Fiverr එකේ දකින වැදගත්ම දේ තමයි gig එකක මෙන්න මේ thumbnail එක. මේ gig thumbnail එක ගැන කතා කරනවා නම් Fiverr එකේ අපි මේ යන ගමනේ මුල්ම step එක විදිහට මේ gig thumbnail එක අපිට ගොඩක් වැදගත් වෙනවා. gig thumbnail එකක් අපිට Fiverr එක ඇතුළේ ඉදිරිපත් කරන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා. අංක 1 images, අංක 2 videos, අංක 3 audio. මම audio ගැන වැඩි කතා කරන්නේ නැහැ මොකද ඒ option එක beat option එකක් විදිහට Fiverr එකට release වුණා විතරයි. මෙන්න මේ gig thumbnail එක හරියට හදාගන්න පුළුවන් නම් මේ යන top rated දක්වා යන ගමනේදී Fiverr එකේ success වෙන හොඳම point එක මේක තමයි. මම නිතරම කියන්නේ නැහැ වීඩියෝ එකක් අත්‍යවශ්‍යයි කියලා. හැබැයි වීඩියෝ එකක් Fiverr එක ඇතුලේ තියෙනවා නම් අපේ gig එකේ ඒක ගොඩක් conversion rate එකට බලපානවා. මොකද අද වෙනකොට ලෝකෙ මිනිස්සු කැමති දේවල් දැකලා කියවනවට වඩා එකපාරින් ඔය හැමදේම දැනගන්න. right. මේ වීඩියෝ එක තියෙන වැදගත්කම තමයි වීඩියෝ එකක් අපි thumbnail එකට add කරාට පස්සේ buyer ගලුවට idea එකක් යනවා කවුද මේ service එක offer කරන්නේ මම කාගෙන්ද මේ service එක ගන්නෙ එයා මොන වගේ කෙනෙක්ද කියන idea එක buyer ගලුවට යනවා. එතකොට buyer වුණත් satisfied වෙලා buyer වුණත් risk එකක් නැතුව doubt එකක් නැතුව එයාගේ තියෙන සැකයක් නැතුව buyer පෙළඹෙනවා ඔයාගෙන් gig එක buy කරන්න. ඒක තමයි මේ වීඩියෝ එකේ තියෙන විශේෂම වාසිය. හැබැයි මම කියන්නේ නැහැ මේ වීඩියෝ එකක් අත්‍යවශ්‍යයි කියලා. සමහර වෙලාවට මේ වීඩියෝ එකකට වඩා ඉතා ඉහළට යන්න පුළුවන් gig thumbnails අපි දැකලා තියෙනවා. ඒ කියන්නේ gig thumbnail එකක් හරියට හදාගත්ත කෙනෙක්ට පුළුවන් මෙන්න මේ වීඩියෝ එකක් අභිභව යන්න. ඔයාලට ප්‍රශ්නයක් එන්න පුළුවන් ඔයාලට සමහර විට Photoshop දැනුම නැති වෙන්න පුළුවන් මේ ආකර්ෂණීය gig thumbnail එකක් හදාගන්න. හැබැයි අපිට ඒකට ලොකු option එකක් දීලා තියෙනවා අන්තර්ජාලය හරහාම අපි ඒකට කියනවා canva.com කියලා. එයාලගේ තියෙන දසදහස් ගානක template පාවිච්චි කරලා අපිට පුළුවන් මෙන්න මේ gig thumbnail එකක් හදාගන්න. ඔයා දැනුමක් නැතුව Fiverr කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් මෙන්න මේ canva.com එක පාවිච්චි කරලා ඒකෙන් හදාගන්න products එකෙන් හදාගන්න images එකෙන් හදාගන්න covers මේ හැමදේම Fiverr එක ඇතුලේ sell කරන්නත් ඔයාට පුළුවන්. right. අපි දැන් canva.com එකට ගිහිල්ලා බලමු කොහොමද Fiverr එකට canva.com එක අපි පාවිච්චි කරන්න කියලා. right. අපි දැන් යමු canva.com එකට. ඔයාලට පුළුවන් Google එකට ගිහිල්ලා canva කියලා search කරලා හරි එහෙමත් නැත්නම් search bar එකේ කෙලින්ම canva.com කියලා ගහලා හරි මෙන්න මේ canva එකට log වෙන්න. අපි යමු Canva එකට. right. මේ තියෙන Canva එකේ home page එක අපිට මුලින්ම අවශ්‍ය වෙනවා Canva එකට sign up වෙන්න. අපිට පුළුවන් මෙතන තියෙන මේ sign up කියන button එක උඩ press කරලා Canva එකට sign up වෙන්න. එතනදිත් අපිට option කීපයක් හම්බ වෙනවා Canva එකට sign up වෙන්න පුළුවන්. අංක 1 තමයි Canva එකට අපිට Google පාවිච්චි කරලා sign up වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් Facebook පාවිච්චි කරලා sign up වෙන්නත් පුළුවන්. ඔයාලට කැමති විදිහකට Canva එකට sign up වෙන්න එතන ලොකු issue එකක් නැහැ. ඒ නිසා මම මෙතනදී Google පාවිච්චි කරලා Canva එකට sign up වෙනවා. right. මෙතනදී අපිට option එකක් එනවා what will you be using Canva for කියලා. මෙතනට ඔයාලට කැමති දෙයක් දෙන්න පුළුවන්. මම මෙතනට small business කියන option එක දෙනවා. මෙතනින් මම continue කරනවා. එහෙම නැත්නම් මම මෙතන skip කරනවා. right. අපි දැන් ඉන්නේ Canva එකේ. ඔයාලට පුළුවන් මෙතන වම් අත පැත්තේ කොනේම බලා ගන්න templates කියලා option එකක්. අපි ඒ templates වලට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉතාලම ලස්සන templates කීපයක් බලා ගන්න පුළුවන්. ඇත්තටම මෙතන දසදහස් ගාණක් template තියෙනවා. ඔයාලගේ gig එකට සාපේක්ෂව අපිට මේ template එකක් අරගෙන edit කරගන්න පුළුවන්. right. මම ඉස්සරහදී Canva ගැන වැඩිපුර කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ වීඩියෝ සීරීස් එකේ නොවුනත් මම ඔයාලට අප්ඩේට් එකක් විදියට ඒ Canva ගැන Canva එක පාවිච්චි කරන හැටි වෙනම වීඩියෝ සීරීස් එකක් කරලා ඔයාලට ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. අපි ආයෙත් යමු අපේ Fiverr එකට. අපි දැන් බලන්නේ Fiverr එකේ gig එකක් ඇතුළට ගිහිල්ලා මේ gig එකක් ඇතුළේ තියෙන මොනවාද මේ gig එකෙන් අපිට ගන්න තියෙන මොනවාද සහ මේ gig බලාගෙන කොහොමද අපේ gig successful හදාගන්නේ කියලා අපිට මේ gig එක ඇතුළට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. right. මම සාමාන්‍යයෙන් කලිනුත් කිව්වා වගේ මේ course එක ඇතුලේ මම වැඩිපුර කතා කරන්නේ graphic ගැන නිසා මම මෙතන search කරනවා Fiverr search engine එකේ මම search කරනවා graphic design කියලා. right.
මට අවශ්‍ය දේ Fiverr එකේ සර්ච් කරාට පස්සේ මට Fiverr එකෙන් මෙන්න මේ වගේ ඔප්ෂන්ස් කීපයක් මට ලබා දීලා තියෙනවා. මුලින්ම අපිට පුළුවන් logo designs වල graphic design වල තියෙන category එකේ තියෙන අද ඔප්ෂන්ස් වලට යන. ඒ කියන්නේ logo design ද t-shirt design එකක්ද මට අවශ්‍ය social media design එකක්ද ඒ වගේ දේවල් තෝරගන්න මේ category කියන ඔප්ෂන් එකෙන් පුළුවන්. ඊට අමතරව අපිට පුළුවන් seller details කියන ඔප්ෂන් එකට යන්න. එතනදී අපිට පුළුවන් මට සේවය ලබා ගන්න ඕනේ top rated seller කෙනෙක්ගෙන්ද level 2 seller කෙනෙක්ගෙන්ද එහෙම නැත්නම් level 1 seller කෙනෙක්ගෙන්ද new seller කෙනෙක්ගෙන්ද කියලා තෝරගන්නත් මට මෙතනින් පුළුවන්. ඊට අමතරව මේ බජට් කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ අපිට පුළුවන් මෙතන බජට් එක ටයිප් කරලා ඉවරලා අපි වියදම් කරන්න බලාපොරොත්තු වෙන උපරිම ගාන ටයිප් කරලා ඇප්ලයි කරාට පස්සේ අපිට මේ බජට් එකේ යටතේ තියෙන ගිග්ස් විතරයි අපිට පෙන්වන්නේ. එතනින් එහාට ගියාට පස්සේ අපිට තියෙනවා ඩෙලිවරි ටයිම් කියලා. ඩෙලිවරි ටයිම් එකේදී අපිට පුළුවන් අපිට මේ ගිග් එක කොච්චර ඉක්මනට අවශ්‍යද කියලා තෝරගන්න. ගොඩක් වෙලාවට මේක අපි මම දැකලා තියෙන දේවල් විදිහට ගොඩක් වෙලාවට මිනිස්සු යූස් කරනවා මේ Express 24 hours. ඒ කියන්නේ දවසක් ඇතුළත දෙන ගිග් එක යාළුවා යූස් කරනවා. එතනින් එහාට ගියාම පස්සේ මෙතන තියෙනවා pro services කියලා. pro services කියන්නේ Fiverr එකේ තවත් කොටසක්. එතනදී Fiverr එකෙන් කරන්නේ අපේ qualifications බලලා ඉවරලා Fiverr එකේ වෙනම platform එකකට Fiverr Pro කියන platform එකට අපි move කරනවා. එතනකොට ඒ service එක පිළිබඳව තමයි මේ pro service කියලා තියෙන්නේ. local sellers කියන්නේ ඔයාලට ලංකාවේ කෙනෙක්ගෙන් හරි ඔයාලා ඉන්න රටේ කෙනෙක්ගෙන් වැඩක් ගන්න අවශ්‍ය නම් මේ local sellers කියන බටන් එක ටික් කරාට පස්සේ අපිට ලංකාවේ gigs එහෙම නැත්නම් ඔයා ඉන්න රටේ gigs විතරක් පෙන්නනවා. online sellers කියන option එකෙන් අපිට පෙන්නන්නේ මේ වෙනකොට online ඉන්න sellersලා. අපි ඉස්සරහදී කතා කරන්න බලාපොරොත්තු වෙන එක Fiverr එකේ online ඉන්න එක කොච්චර වැදගත්ද කියලා අපිට මේ වගේ gigs වල options වලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන්. right. මම මෙතනින් gig එකක් තෝරගන්නවා. මොකද මට දැන් ඔයාලට පෙන්වන්න ඕනේ මේ gig එකක් ඇතුලේ ගන්න තියෙන්නේ මොනවද? සහ මේ gig එකක් ඇතුලේ තියෙන දේවල් බලාගෙන අපි කොහොමද අපේ gig එකක් හදාගන්නේ කියලා. right. මම මේ gig එක තෝරගන්නවා. right. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මෙයා මේ වෙනකොට orders 5946ක් කරලා තියෙනවා. මේ මෙතන තියෙන්නේ එයා කරපු orders ගන්න මේ තියෙන්නේ එයාගේ rating එක. Fiverr එක ඇතුළේ අපිට rating දෙන්නේ තව 5කින්. ඒ තව 5න් එයාට මේ වෙනකොට තව 4.9ක් තියෙන. ඇත්තටම මේ rating එක කෑලි 3කට කඩලා තියෙන්නේ. එකක් service එක, එකක් communication එක, එකක් recommendation එක. so මෙතනින් ඒ ටික තමයි පෙන්නන්නේ. මෙතන එයාගේ name එක පෙන්නනවා. මෙතන එයාගේ seller level එක පෙන්නනවා. මෙයා මේ වෙනකොට level 2 seller කෙනෙක්. මෙතන මෙයා කරපු orders ගන්න. මෙතන දැනට queue එකේ තියෙන orders ගන්න. මෙයාගේ දැනට queue එකේ ඒ කියන්නේ මෙයාගෙන් තව orders 10ක් ගන්න මිනිස්සු මෙයාට orders place කරලා තියෙනවා. එතනින් එහාට මෙතන තියෙනවා buyer keeps returning Alina has an exceptional number of repeat buyers මේ වගේ tax 5 එකෙන් දෙන්නේ marketing tip එකක් විදියට. මොකද මේ වගේ දේවල් දැක්කම buyers ලා මෙයාගෙන් buy කරන්න පෙළවෙනවා වැඩි. මේක අපිට ඉබේම ලබා ගන්න බෑ. මේක අපි ටික කාලයක් Fiverr එකේ වැඩ කරනකොට එයාලා අපිව hand pick කරලා තමයි, ඒ කියන්නේ එයාලා අපිව තෝරගෙන තමයි මෙන්න මේක අපිට දෙන්නේ. එතනින් එහාට පස්සේ මෙතන තියෙනවා එයා දැනට පාවිච්චි කරලා තියෙන gig thumbnail එක. අපිට මේ cursor එක පාවිච්චි කරලා ඉවර වෙලා බලන්න පුළුවන් එයා මේ වෙනකන් කරලා තියෙන වැඩ සහ එතනින් එහාට ගියාම එයාලගේ reviews මෙතනත් පෙන්නනවා. මීට අමතරව මෙතන යටත් reviews පෙන්නනවා. දැනට අපිට මෙතනින් move කරලා ඉවර කරලා බලා ගන්න පුළුවන්. එතනින් පල්ලෙහාට ගියාට පස්සේ එයාගේ gig එක ගැන විස්තර තියෙනවා. මේකට අපි කියනවා description එක කියලා. මෙතන සාමාන්‍යයෙන් description එකක් හදන විදිහ මම ඉස්සරහදී කතා කරනවා. කොහොමද description එකක් copy නොකර unique description එකක් හදන්න කියලා. මොකද description එක unique වෙන තරමට අපේ gig එක rank වෙන ප්‍රමාණය වැඩි වෙනවා. මොකද Fiverr එකේ තියෙන search algorithm එක දන්නවා right මේක මෙයා copy කරපු එකක්ද එහෙම නැත්නම් මෙයා content එක ලියලාද මේක content එක unique ද unique නම් එයා ඉබේම ඔයාව rank up කරනවා. එතනින් පල්ලෙහාට ගියාම අපිට බලා ගන්න පුළුවන් ඒ බයගේ විස්තර ටිකක් තව දාලා තියෙනවා. මෙතන එයා මොන රටෙන්ද ඇවිල්ලා තියෙන්නේ, එයා කොච්චර කාලයක් Fiverr එකේ ඉන්නවද, එයාගේ biography එක, අපි biography එක ලියන හැටි ඉස්සරහට කතා කරනවා. එතනින් එහාට තියෙනවා එයාගේ packages. අපිට Fiverr එක ඇතුලේ අපේ service එක sell කරන්න පුළුවන් packages විදිහට. ඒ කියන්නේ මම logo එකක් හදන කෙනෙක් නම් මට පුළුවන් logo එක packages 3ක් විදිහට sell කරන්න. මෙතන මෙයාලා දාලා තියෙනවා basic, standard, premium කියලා. අපි packages ගැනත් ඉස්සරහට කතා කරමු. අපි දැනට gig එකේ තියෙන ටික බලන්න තාපල්ලහැටම මෙතන තියෙනවා recommended for you කියලා. මෙතන featured gigs පෙන්වන්නේ. මේ වගේ gigs දවසේ එල්වෙන ඒවා සහ Fiverr එකට අවශ්‍ය marketing කරලා sell කරන්න ඕන gigs ටික තමයි මෙතන පෙන්වන්නේ. එතනින් පල්ලෙහාට ගියාම fact කියලා පෙන්වන්නේ frequently asked question කියන එක. facts වල තියෙනවා මේ gig එක ඇතුලේ buyers ලා නිතරම seller ගෙන් අහපු ප්‍රශ්න වලට උත්තර. ප්‍රශ්න සහ ප්‍රශ්න වලට උත්තර. එතනින් පල්ලෙහාට ගියාට පස්සේ තියෙනවා මෙයාගේ reviews. මෙතන මේ වෙනකොට මෙයාට reviews 5946ක් තියෙනවා. ඒ 5946න් එයා 4.9ක reviews තියාගන්න එයාට පුළුවන් වෙලා තියෙනවා. මෙතන තියෙන rating breakdown එක අපිට Fiverr එකේ review එකක් හම්බ වෙනකොට කොටස් තුනකට කැඩලා තමයි review එක හම්බෙන්නේ. එකක් communication level එකට තව 5ක් හම්බ වෙනවා. යාළුවෙක්ට recommend කරන level එකට තව 5ක් හම්බ වෙනවා. සහ අපේ service එක කොහොමද අපි describe කරලා තිබිච්ච විදිහට service එක තිබුණාද, ඒ දේවල් කොහොමද කියලා බලලා එතනින් එහාට අපිට තවත් හම්බ වෙනවා. මෙතන තියෙන්නේ
මේ වෙනකොට එයාට ලැබිච්ච රිවිව්ස්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන රිවිව් එකක් තියෙනවා. මෙතන රිවිව්ස් මේ විදිහට පල්ලෙහාට මේ රිවිව්ස් 5000 වුණත් අපිට බලා ගන්න පුළුවන්. රයිට්. අපේ දකුණු අත පැත්තේ තියෙනවා අර මම මුලින් ඔයාලත් එක්ක කතා කරපු පැකේජස්. මෙතන බේසික් පැකේජ් එක මෙයා සෙල් කරන්නේ $10කට. ඒ කියන්නේ මෙයාගෙන් අඩුවටම ප්ලයි එකක් හෝ පෝස්ට් එකක් හෝ any other graphic option එකක් ගන්න පුළුවන් $10කට. ඊට අමතරව එයාගේ තියෙන තව ස්ටෑන්ඩඩ් ඔප්ෂන් එකක් $25කටත් පුළුවන්. මේ පැකේජස් අතර යනකොට එයාලගේ සේවය ඩිෆරන්ට් වෙනවා. ඒ කියන්නේ සර්වර් වෙනස් වෙනවා. මොකද එයාලා බේසික් එකේ කරන දේ නෙමෙයි ස්ටෑන්ඩඩ් එකේ කරන. බොහෝ වෙලාවට බේසික් එකේ තියෙන ක්වොලිටි එකට වඩා 10 ගුණයක් ක්වොලිටි දෙයක් තමයි එයාලා ස්ටෑන්ඩඩ් එකේ කරන්නේ. ඊට වඩා ක්වොලිටි දෙයක් තමයි එයා ප්‍රීමියම් එකේ කරන්නේ. රයිට්. එතන පල්ලෙහා තියෙනවා කන්ටිනියු 45 කියලා. මෙතනින් තමයි අපිට බයි කරන්න යන්න තියෙන්නේ. මෙතනින් කන්ටැක්ට් සෙලර්. අපිට සෙලර්ව අපේ frequent question එකට කියන අපිට අවශ්‍ය දෙයක් සෙලර්ගෙන් දැනගන්න ඕන නම් අපිට මෙතනින් කන්ටැක්ට් සෙලර් කියන ඔප්ෂන් එක පාවිච්චි කරන්න පුළුවන්. රයිට්. මේ වීඩියෝ එකෙන් අපි කතා කරා Fiverr එකේ gig එකක් ඇතුළේ තියෙන්නේ මොනවද? අපි කොහොමද Fiverr එකේ thumbnail එකක් අපිට වැදගත් වෙන්නේ කොහොමද වගේ කියන දේවල් අපි මේ වීඩියෝ එක ඇතුළේ කතා කරා. ඊට අමතරව මම කියන්න ඕනේ අපි සාමාන්‍යයෙන් Fiverr එකේ ස්ටාර්ට්අප් එකක් විදිහට $5ක වැඩ කරනවා නම් අපි දැනගන්න ඕනේ අපේ $5ට දෙන සේවය උපරිම විනාඩි 10කට 15කට සීමා කරනවා. මම මේකයි Canva කියන ඔප්ෂන් එක ඔයාලට ගෙනල්ලා දුන්නේ. සහ අපි Canva ගැන ඉදිරියට කතා කරනවා. මොකද අපි Fiverr එකේ කොච්චර වැඩ කරත් දවස් අවසානයේදී Fiverr එකෙන් අපි කරන වැඩ වලින් සාමාන්‍යයෙන් 120ක් අනිවාර්ය 120ක් එයාලා කපා ගන්නවම තමයි. ඒක හොඳත් නැහැ නරකත් නැහැ. ඒකේ හැමම තමයි එතන තියෙන වාසිය තමයි අපිට Fiverr කියන platform එක ඇතුලේ අපිට බයර්ස්ලව හොයාගෙන යන්න දෙයක් නැහැ. Fiverr එක අපිට මාකටිං කරලා ඔක්කොම කරලා බයර්ස්ලව අපිට ගෙනල්ලා දෙනවා. අපිට තියෙන අවශ්‍ය සේවය සලසලා මුදල් උපය ගන්න එක විතරයි. right. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට පැහැදිලි ඇති කියලා. ඔයාලට යම්කිසි අපැහැදිලි දැනක් තියෙනවා නම් මම ඔයාලට කාරුණික ආරාධනා කරනවා අපේ group වලට join වෙන්න WhatsApp group එකට join වෙන්න. join වෙලා ඉවරලා ඔයාලට තියෙන ප්‍රශ්න අහන්න. මම කැමතියි එතනදී ඔයාලත් එක්ක කතා කරන්න කොහොමද අපි මේ දේවල් හදාගන්නේ කොහොමද ඔයාව personally follow up කරලා ඉවරලා තව තැනකින් ඉස්සරහට යවන්නේ කියලා. අපි ඊළඟ gig එකෙන් කතා කරනවා අපේ buyer dashboard එක ගැන.